හයි හයි යාළුවනේ, අද කවි ව්ලොග්ස් ඉතින් වෙනස්ම විදිහේ වීඩියෝ එකක් තමා ඔයාලට අරගෙන එන්නේ. ඉතින් බලන්නකෝ, ගොඩක් අය නම් මේක දැක්කහම දන්නවත් ඇති. දැන් ගොඩක් ප්‍රසිද්ධ දෙයක් නේ මේක. ඉතින් මාත් අලුතින් පොඩි බිස්නස් එකක් පටන් ගත්තා. ඒ රෙසින් ආර්ට්ස්. ගොඩක් අය මේක කරනවා. ඉතින් ඉස්සෙල්ලාම යාළුවෙක්ගේ කිටැක්ස් ඕඩර් එකක් තමයි මට ආවේ. ඉතින් බලන්නකෝ, ඉස්සෙල්ලාම කෙමිකල්ස් ටික දාගෙන එයා දුන්න කලර්ස් ටික මික්ස් කරගෙන මේ විදිහට බබල්ස් අයින් කරලා ලස්සනට කලර්ස් දාලා ඒවා අදාළ වෙලාව තියලා ඊට පස්සේ තමයි ඉතින් ඒක ඕඩර් එකට යන්න සූදානම් වෙන්නේ. මේ විදිහට ඩ්‍රිල් කරලා කී ටැග් එක සෙට් කරලා ඉතින් ලොකු වැඩක් තමයි ඒක. අවසාන නිමාව දැක්කහම ඒ ඔක්කොම කරපු දේවල් අමතක වෙනවා. හරිම ලස්සනයි. හොඳයි නම් කමෙන්ට් එකක් දාන්න.